මම රෝමේ ඉඳලා ඇවිල්ලා තියෙන්නේ මොකද අපිට වේදනාවක් තියෙන නිසා අවුරුදු දෙකක් තිස්සේ සොලියුෂන් එකක් නැතිව තිබිච්ච මේ මේ අහිංසක මිනිස්සුන්ගේ මරණය සදාකාලික ලෙඩ වෙලා ඉන්න මිනිස්සුන්ගේ අනාගතය වෙනුවෙන් අපිට අද ඉරිදා අපිට ගෙවල් වලට වෙලා අපේ පවුල් වල වැඩ තියෙද්දි මේ කිලෝමීටර් 400 500 ගෙවාගෙන අපි ඇවිල්ලා තියෙන්නේ අපේ රජයෙන් අපිට මේ වෙනතුරු සාධාරණයක් ඉෂ්ට නොවුන නිසා අපේ රාජ්‍ය නායකයාද මෙතෙන්ට ඇවිල්ලා තිනවා මේ තස්ථානෙට අපි ඒ එතුමාට මේක ඇහෙන්න කියනවා ලංකාවේ මිනිස්සුන්ගේ කටවල් වහලා තියෙන්නේ නමුත් මේ රටේ අපේ කටවල් වහලා නැහැ අපේ අයිතිය වෙනුවෙන් අපිට කතා කරන්න අයිතියක් මේ රටේ දීලා තිනවා ඒක නිසා තමයි මේ මිනිස්සු එපා කියද්දි අපිට මෙතන රැස් වෙන්න අවසර දුන්නේ 40කට රැස් වෙන්න අවසර දුන්නත් අපි ඊට වැඩි අතන රැස් වෙලා තිනා ඒ මිනිස්සු ඒ තරමට අවබෝධයකින් යුතුව කතා කරනවා නමුත් අපේ පාලකයෝම අවබෝධයකින් යුතුව කතා කරන්නේ නැහැ මෙතන දැන් මට කියන්න තියෙනවා මේක අනිවාර්යෙන් මේක පිටිපස්සේ ඉන්න අය අදටත් යහතින් ඉන්නවා මේ සුයිසයිඩ් වෙච්ච අය මහමුලකාරයෝ නෙමෙයි කවදාවත් කෙනෙක් සුයිසයිඩ් වෙන්නේ නැහැ එයා මහමුලකාරයෙක් නම් එයා අනිත් අයව මේ මරලා එයා ජීවත් වෙනවා එතකොට ඒක මොකද උනේ සුයිසයිඩ් උනා ඒ සුයිසයිඩ් උනේ මහමුලකාරයා එළියේ ඉන්නවා මෙතන දැන් ගිය ආණ්ඩුවටත් අනිවාර්යෙන් අපි මේ දෝෂ ආරෝපණයක් කරන්න ඕන මේ ආණ්ඩුවට වගේ මොකද ඒගොල්ලන්ට ගැලවෙන්නත් බෑ මේගොල්ලන්ට ගැලවෙන්නත් බෑ එතන අපි දැක්ක වෙච්ච දේවල් උදේ පාන්දරත් පණිවිඩ ඇවිල්ලා තියෙන ඔන්න ඇටැක් එක එනවා කියලා මේගොල්ලෝ මොකද කරේ බුද්ධියංශයේ කටවල් පියාගෙන හිටියා ඔක්කොම දැනගෙන හිටියා නමුත් අහිංසක අර මිනිස්සු ටික දැනගෙන හිටියේ නැහැ ඒගොල්ලන්ගේ නෝනවරු මේ පල්ලි වලට යන්න හිටියා අටහමාරේ එකට ඒගොල්ලෝ නෑ ඊට ඉස්සෙල්ලා දවසේ නිවාඩු ගියා නිවාඩු නිකේතනවල ගියා එතකොට මේ වගේ අසාධාරණ වෙද්දි මේ මිනිස්සු වෙනුවෙන් අපි කතා කරන්නේ මේ අපිට තියෙන වේදනාව නිසා අපි මෙතනින් නතර වෙන්නේ නැහැ මං කියනවා මේක ගෙනියන්න ප්‍රංශයට ජර්මනියට හැම තියෙන හැම ඕස්ට්‍රියාවට ඇමරිකාවට එංගලන්තයට ගෙනියන්න මුළු ලෝකෙම ගෙනියමු අඩු ගානේ මේගොල්ලෝ මේගොල්ලෝ මොනවා හරි පොඩි ගානේ අඩු ගානේ ගල් 10ක් ගැහුවොත් එක ගලක් වදීනේ ඒක නිසා මම මේ කියනවා අපි මේක මෙතන මේ ඉන්නේ මේ බොලොන්යයි නෙමෙයි මුළු ඉතාලිය පුරාම ආව මිනිස්සු ස්විට්සර්ලන්තෙන් ආව අය ජර්මනියෙන් ආව අය ඒක නිසා අපිට එන්න අවස්ථාව නොදී තියෙද්දි යම් කිසි පුද්ගලයින් කොටසක් මෙතෙන්ට අපි ආවා ඒක නිසා ආපු හැම දෙනාටම ස්තුතියි මේ මේ ප්‍රශ්නේ නිසා ජීවිත තුරන් ජීවිතවල අහිමි වුණ අයට මොක්සුව ලැබේවා ඒ වගේම අසාධාරණ විදියට තුවාල වෙලා ඉන්න අයට සුව පුළුවන් තරම් ඉක්මනින් සුව වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා මම කියන්නම හිටපු දෙයක් අපිව මේ විදියට මේ දැනුවත් කරන්නේ ඇත්ත වශයෙන්ම ඇත්ත කියන මාධ්‍යවේදියෝ අද සමහර මාධ්‍යවේදීන්ට ඒ අවස්ථාව ලබා දුන්නා කියලා ඔවුන් හිර කරලා තියෙනවා මම පුද්ගලිකව දන්නවා මම කියනවා කීර්තිරත් නායක දැන් ඒ මාසයක් තිස්සේ ඔහුට කිසිම වරදක් නැතුව ත්‍රස්තවාදීෙක් ලෙස නම් කරලා ඔව හිර කරලා තියෙනවා කරුණා කරලා ඔහුට විරුද්ධව චෝදනා තියෙනවා නම් ඒ චෝදනා ඉදිරිපත් කරලා ඔහුට දඬුවම් දෙන්න නැත්නම් කරුණා කර ඔහුට නිදහස ලබා දෙන්න වචනයේ පරිසමාප්තයෙන්ම කතා කරන්න අයිතිය ලබා දෙන්න කඳු පිළින් ඇල දුලින් ගඟින් මද නලට මුසුව නිවහනට ඉබෙන දෙස බස රෙඳි එතෙර හඬයි දුන නෙන කෙල සිරිත කියයි වින්දන යමතින් ප්‍රඥාව වඩයි මේ එතෙර හඬයි මෙත සවන් පිනයි එතෙර ටීවී